සද්ධාවන්ත බෞද්ධ පින්වතුනි, ඔබ එක්ව සිටිනුයේ සදහන් සරණ භාවනා අභ්‍යාස මාලාව සමඟ. අත දින මා මේ භාවනා අභ්‍යාසයෙන් විස්තර කරන්නේ මාර්ගඵල සමාපත්තීන්ට සමවදින ආකාරයයි. ඒ අනුව පළමු කොටම මාර්ගඵල සමාපත්ති ගැන කෙටි විස්තරයක් සඳහන් කරමු. ඒ අනුව සූත්‍ර පිටකයේ කීටාගිරි සූත්‍රයේ ඵල සමාපත්තිලාභීන් ගැන විස්තර කරනවා කාය ශක්ති මාර්ගඵලලාභීන් හැටියට. ඒ අනුව සකෘදාගාමි හෝ අනාගාමි උද්ගලයන් ඒ ඵලවල සමාපත්ති ලැබමින් කාය ශක්ති පුද්ගලයන් ලෙස හැසිරෙන බව එම සූත්‍ර ධර්මය අනුව අපිට වටහා ගන්න පුළුවන්. නමුත් සෝතාපන්න, සකෘදාගාමි, අනාගාමි හා අරහත් යන ඵල හතරටම අදාළ සමාපත්තීන් පිළිබඳව ථේරවාදී අටුවාවල පැහැදිලිව සඳහන් වෙනවා. එම කරුණු සූත්‍ර පිටකයත් එක්ක සංසන්දනය කළ බැලුවොත් එම කරුණු සත්‍ය බව පේනවා. එනම් සූත්‍ර පිටකයේ එක තැනක තියෙන සෝතාපන්න ඵල සමාපත්තිය යන යෙදුම. ඒ යෙදුම ඇත්තේ සූත්‍ර පිටකයේ කුද්දක නිකායේ පටිසම්භිදා මග පාළියේ සමාධි කතා කියන කොටසේ. ඒ සමාධි කතා කියන කොටසේ සෝතාපන්න ඵල සමාපත්තිය පිළිබඳ දැනගත යුතුය කියන කාරණය විස්තර වෙනවා. එසේම සෝතාපන්න ඵල සමාපත්තියට සමවදිච්ච කාන්තාවක් පිළිබඳව තියෙනවා කුද්දක නිකායේ. ඒ තමයි සිරිමා ගණිකාව. මේ සිරිමා ගණිකාව සෝතාපන්න ඵලයට ලැබිලා ඒ නිවන අරමුණු කරගෙන සමාපත්තියට සමවැදුණා කියලා ඇය මරණින් මතු දෙවියෙකු වෙලා දිව්‍යාංගනාවක වෙලා ඇවිල්ලා කියපු කතාවක් කුද්දක නිකායේ විමාන වස්තුවේ සඳහන් වෙනවා. ඒ අනුව අපිට තීරණය කරන්න පුළුවන් මාර්ගඵල හතරටම අදාළව ඒ ඵල සමාපatti තිබිච්ච බව. නමුත් මතක තබා ගත යුතුයි විසුද්ධි මාර්ගයේ ලියන කරලමක වානුවන විට මෙම ඵල සමාපatti පිළිබඳව කතාවල් තරමක් දුරට වෙනස් වෙලා වෙනස් මතවාද නැගී තියලා තියෙනවා. මේ වෙනස් මතවාද කොච්චර වෙනස්ද කියන කාරණය සූත්‍ර පිටකයත් එක්ක සංසන්දනාත්මකව පෙන්වන්න පුළුවන්. සූත්‍ර පිටකයේ සුසීම සූත්‍රයේ සඳහන් වෙනවා සුසීම පරිබ්‍රාජකයා අරහත් ඵලයට පැමිණියා විදර්ශනා මණ්ඩල භික්ෂුවක් වශයෙන් මහාන වෙලා. අනේ අවස්ථාවේ සුසීම කියනවා තමන්ට නිවන අරමුණු කළා ඵල සමාපත්තියට එන්න බෑ, නමුත් තමන් අරහත් ඵලයට පැමිණෙයි කියලා. ඒ අනුව ඒකට හේතු වශයෙන් දක්වන්නේ මේ සූත්‍රයේදී යම්කිසි පුද්ගලයෙකු සුසුක විදර්ශක වශයෙන් රහත් වුණොත් ඔවුන්ට අරහත් ඵල සමාපත්තියට සමවදින්න නොහැකි කියලා. නමුත් මේ කරුණ විසුද්ධි මාර්ගය ලියන කාලවක වානුවන විට සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා විසුද්ධි මාර්ගයේ අවසාන පරිච්ඡේද කීපයක සඳහන් වෙනවා. මෙන්න මේ ආකාරයෙන් අවසාන පරිච්ඡේදයක එහි සඳහන් වෙන්නේ සෑම මාර්ගඵලලාභියෙකුටම තමන් පැමිණි මාර්ගඵලයට අදාළව සමාපත්තියට සමාදින්න පුළුවන් කියලා. ඒ කතාව විසුද්ධි මාර්ගයේ ඇතත් එම කතාව පැහැදිලිව සූත්‍ර පිටකය සමඟ ගැටෙන කතාවක්. එම කතාව අභිධර්ම පිටකය සමඟත් පැහැදිලිව ගැටෙනවා. අභිධර්මයේ පුද්ගල පඤ්ඤප්ති ප්‍රකරණයේ තියෙනවා කුප්පසත්ත කියලා මාර්ගඵලලාභී කියන විස්තර කරනවා. මේ කුප්පසත්ත කියන මාර්ගඵලලාභියා සමාපatti වලට සමවැදීමේ නොහැකියාව නිසා කුප්පසත්ත නම් වෙනවා. ඒ අනුව පැහැදිලිවම සමාපatti වලට සමවැදී නොහැකි මාර්ගඵලලාභීන් සිටින බව අපිට ඔප්පු වෙනවා. අපි බලමු ථේරවාදී දර්ශනය අනුව නැතිනම් ථේරවාදී ගැනීම අනුව ඵල සමාපatti ඇති වෙන ආකාරය කේමද විස්තර වෙන්නේ කියලා. ථේරවාදී විස්තර අනුව මාර්ග ඵලයට පැමිණියාම මාර්ග චිත්තෙන් වහා අනතුරුව ඵල චිත්තය පැමිණෙනවා. ඒ ඵල චිත්තය දෙවරක් හෝ තුන්වරක් ඉපදිලා නිරුද්ධ වෙනවා. යම්කිසි පුද්ගලයෙකු උද්‍යව්‍යාදී ඥානවලට ඇවිල්ලා මේ ඵල සමාපත්තියට පැමිණෙනවා කියන්නේ ඵල චිත්තය එක දිගට
දෙවැනි තුන්වෙනි හෝ ඊට වැඩි වාරවලදී දීර්ඝ වශයෙන් පලචිත්ත පරම්පරාවක් ඇතිවීම. අනේ පලචිත්ත පරම්පරාවත සංවේදීව සිටීම තමයි මාර්ගඵල සමාපත්තිය වශයෙන් සඳහන් වෙන්නේ. ඒ අනුව සෝතාපන්න ඵලයට පස්සේ සෝතාපන්න ඵල සමාපත්තියත් ආදී වශයෙන් ඒ ඵලයට අදාළව ඵල සමාපත්තීන් ලබාගත හැකි බවයි විසුද්ධි මාර්ගයේ සඳහන් වෙන්නේ. දැනට මේ ඵල සමාපත්තිය පිළිබඳව අභ්‍යාස ස්ථාන කිහිපයක ලංකාවේ සාර්ථකව කරනවා. සාර්ථකව ඒ ස්ථානවල භාවනා කරන පිළිස් මාර්ගඵලවලට පැමිණිලා ඵල සමාපත්තියට පැමිණ ආකාරය අපිට දැක ගන්න පුළුවන්. ඒ අනුව අපි බලමු මේ ඵල සමාපත්තියට සමාදින්නේ කොහොමද කියලා. පළවෙනි දේ තමයි ඵල සමාපත්තියට සමාදින්නේ නම් පළවෙනි දේ මාර්ගඵලලාභීෙක් ඉන්න ඕනේ. ඒ වගේම දෙවෙනි කොන්දේසිය ධානලාභීෙක් ඉන්න ඕන. ධානලාභීෙක් සහ මාර්ගඵලලාභීෙක් වන කෙනෙකුට පමණයි අතවශ්‍යම ඵල සමාපත්තියට සමාදින්න පුළුවන්. එනෝ පළවෙනි ක්‍රමය තමයි ආවර්ජනා කිරීම. ඒ කියන්නේ තමන්ට ඵල සමාපත්තියට සමවදින්න කැමැති බව සිතින් ආවර්ජනය කළා. දෙවාරයක් හෝ තුන්වාරයක් ආවර්ජනය කරලා නිශ්ශබ්දව ඇස් පියාගෙන බලාගෙන සිටීම. මේදි කිසිම දෙයක් කරන්නේ නැහැ. උදාහරණයක් හැටියට සෝතාපන්න ඵල සමාපත්තිය එසේත් නැත්නම් සෝතාපන්න ඵල සමාපත්තියට සිත නගීවා, සෝතාපන්න ඵල සමාපත්තියට සිත නගීවා කියලා සමාපත්තිලාභී සෝතාපන්නයා දැස් පියාගෙන නිශ්චලව ඉන්නකොට ඔහුගේ චිත්ත වීතින් ඊට අනුරූපව සකස් වෙලා අනුක්‍රමේ එක දිගට ඵලසිත පේරියක් ඇති වෙනවා. එය සෝතාපන්න ඵල සමාපatti වීතියයි. මේක ප්‍රායෝගිකව ඊටම සාර්ථක කරන්න පුළුවන් අභ්‍යාසයක්. ඒ වගේම තව ක්‍රමයක් තියෙනවා. සෝතාපන්න ඵලයට පැමිණි කෙනාට උද්‍යවේ ඥානයට ඇවිල්ලා උත්පාදේ සහ භංගය අරමුණු කරමින් උද්‍යවේ ඥානයේ දීර්ඝ වේලාවක් ඉන්න පුළුවන්. අන්නේ දීර්ඝ වේලාවක් උද්‍යවේ ඉඳලා උද්‍යවන දර්ශනය සම්පූර්ණයෙන්ම අතහැර දාන්න ඕන. අන්නේ දර්ශනය අතහැරීම සමගම බොහෝ විට ඔවුන්ට ඵල සමාපත්තියට සමාදින්න පුළුවන්. තුන්වෙනි ක්‍රමය තමයි මාර්ගඵලලාභිය අනිත්‍ය දුක්ඛ ආදි වශයෙන් ත්‍රිලක්ෂණය මෙනෙහි කරනවා. අනිත්‍ය දුක්ඛ අනාත්ම ආදි වශයෙන් අනේ ත්‍රිලක්ෂණය මෙනෙහි කරලා යම්කිසි තමන්ට අරමුණු වන සංස්කාරයන්ගේ ත්‍රිලක්ෂණය මෙනෙහි කරලා අවසානයේ ත්‍රිලක්ෂණ මෙනෙහි කිරීම අත්හැර දැම්මම අනේ අත්හැර දැමලා නිශ්චල සිටීම තුළිනුත් ඵල සමාපatti වීතියට ළඟා වෙන්න පුළුවන්. හතරවෙනි ක්‍රමය ඉතාම පහසු ක්‍රමයක්. ඒක සූත්‍ර පිටකයේ ඉතා පැහැදිලිව තියෙන ක්‍රමයක් තමයි. අපි කරන්නේ මෙතනදී මනවත්ම නොකර අපිට සිතට එන අරමුණු එකින් එක අතහැරලා දානවා. අනේ අතහැරලා දාම තුලින් එක්තරා හොඳ අවස්ථාවකද හිත සමාධිගත වෙනවා. අනේ සමාධිගත වෙන්නේ මතක තියාගන්න ඕන අනිමිත්ත චේතෝ විමුක්තිය මත. ඒ කියන්නේ නිමිත්තක් රහිතව තමයි සමාධිගත වෙන්නේ. අන්නේ ආකාර සමාධියත් මතක තබා ගන්න ඕන ඵල සමාපත්තියට සමාන වෙනවා. අනිමිත්ත චේතු විමුක්තියත් ඵල සමාපත්තියත් එක හා සමානයි. දැන් මේ ඵල සමාපත්තිය සූත්‍ර පිටකයේ නැවත කොටස දෙකකට බෙදෙන බව අපිට සූත්‍ර ගානක් සංසන්දනය කරාම දැක ගන්න පුළුවන්. ඒ තමයි රූපාවචර සහ අරූපාවචර සම්බන්ධව. රූපාවචර ඵල සමාපත්තියෙන් තියෙනවා, අරූපාවචර ඵල සමාපත්තියෙන් තියෙනවා. එතනදී මෙන්න මේ ආකාරයෙන් බෙදීමට ලක් වෙන්නේ යම්කිසි කෙනෙක් රූපාවචර ඥානලාභීෙකු ඵල සමාපත්තියට ආව රූපාවචර ඥානයක් ඉක්මවලා ඔහුට රූපාවචර ඵල සමාපත්තියක් ලැබෙන්නේ. හැබැයි මතක තියාගන්න ඕන මේ රූපාවචර ඒ සමාපත්තියේ තියෙන ප්‍රතිභාග නිමිත්ත ගිලිහිලා ගිහිල්ලා තමයි ඒ සමාපත්තියට එන්නේ. මෙතනදී යම්කිසි කෙනෙකු අරූපාවචර ඥානයකට ඇවිල්ලා එතනින් ඵල සමාපත්තියට ගියොත් ඔහුට අරූප ඵල සමාපත්තියක් තමයි ලැබෙන්නේ. ඒක සූත්‍ර පිටකේ ඉතාම පැහැදිලිව දක්වලා තියෙනවා. ඒ අරූප ඵල සමාපත්තියට එන ආකාරය පවා ඉතා පැහැදිලිව පියවරෙන් පියවර. අරූප ඵල සමාපත්තියත් රූප ඵල සමාපත්තියත් අපි දැන් විග්‍රහ කරමු. කොහොමද බලාගන්නේ, කොහොමද විග්‍රහ කරන්න කියලා. ඵල සමාපත්තියේ මතක තියාගන්න ඕන ඒකාග්‍රතාව ඉතාම පැහැදිලිව තියෙනවා. ඒ වගේම ප්‍රතිභාග නිමිත්තක් නැහැ. රූපාවචර ඵල සමාපත්තියක් නම් බාහිර ශබ්ද ඇසෙන්න පුළුවන්. අරූපාවචර ඵල සමාපත්තියක් නම් බාහිර ශබ්ද ඇසෙන්නේ නැහැ.
ඒකාග්‍රතාව තියෙනවා, කිසිම රූප සද්ද ගන්ධ රස ස්පර්ශ කියන දෙයක් දැනෙන්නේ නැහැ. නමුත් එම තැනත්තාට සමාපත සුවේ විඳින්න පුළුවන්. නමුත් මතක තියාගන්න ඕන මේ කියන තත්වයට වැඩි ගොඩාක් ඉක්මවල ගියපු ඉතහා ගිය තැනක් තමයි නිරෝධ සමාපත්තිය. නිරෝධ සමාපත්තියේදී සංඥා වේතනා දෙකම නිරුද්ධ වෙනවා. ඒ නිසා එම පුද්ගලයාට තමන් ජීවත්ව සිටිනවාද නැත්නම් මිය ගිහිල්ලාද කියලාවත් දැනෙන්නේ නැහැ. ඒ අනුව මතක තබා ගත යුතු ඔන්න ආකාරය තමයි ඵල සමාපත්තියට සමව දින්නේ. මාර්ගඵල වලට පළමුව පැමිණෙන්න ඕන ඵල සමාපත්තියට පැමිණෙන්න කැමති අය. එහෙම නැත්නම් තව එක්තරා ක්‍රමයක් තියෙනවා, මේක සාර්ථක ක්‍රමයක්, මේක අත්දා බලන්න පුළුවන්. ඒ ක්‍රමයේදී පළමු කොටම හිත කැමති භාවනා අභ්‍යාසකින් සමත කරනවා. ඒ සමත කළා සෝතාපන්න අංග හතර සමාදන් වෙනවා. ඒ කියන්නේ බුදුන් කෙරෙහි අචල සද්ධාව, දහම් කෙරෙහි අචල සද්ධාව, ආර්ය සංඝ රත්නයේ කෙරෙහි අචල සද්ධාව මුලින් මැදින් අගින් ලොකන ලද ආර්යකාන්ත වූ පංචශීලය සමාදාන වීම වශයෙන් සමාදන් වෙනවා. අනේ සමාදන් වීම වශයෙන් ඒ පුද්ගලයා ඊට පස්සේ තමන්ගේ ඒ ශක්තිය උරගා බලනවා. ඊට පස්සේ සෝතාපන්න ඵල සමාපත්තියට සිත නැගීවා. සෝතාපන්න ඵල සමාපත්තියට සිත නැගීවා කියන්නේ ඉස්සරව කිසිවක් ආවර්ජන නොකර ඉන්න. ඊට පස්සේ නිමිති රහිත සමාධියකට ඇදෙනවද බලන්න. අනේ සමාධිය සමහර විට සෝතාපන්න ඵල සමාපත්තිය වෙන්න පුළුවන්. සමහරුන් තමට නොදැනෙන සියුම් ස්පර්ශ නිමිත්තක් මත සමාධිගත වෙන්න පුළුවන්. ඒ දෙකේ වෙනස පරිස්සමින් වන දැන අවබෝධ කරන්න. සමහරුන්ට සෝතාපන්න ඵලයට පැමිණියම ප්‍රත්‍යවේක්ෂා පිළිමීති පහළ වෙනවා. ඒ කියන්නේ තමන් සිටින තත්ත්වය දැනගන්නා නුවණ පහළ වෙනවා. සමහරුන්ට ඒක පහළ වෙන්නේ නැහැ. ඒ නිසා ඉතින් පරිස්සමින් භාවනා කරන්න ඕන. තමන් මාර්ගඵලයකට පැමිණියයි කියලා හිතපු වහාම ඒක ප්‍රසිද්ධ කරන්න ඒක අනිත්‍යයට පෙන්වන්න යන්න එපා. මාර්ගඵලය ආභරණයක් කරගන්න එපා. ඒව ආභරණ නෙවෙයි, මේ සංසාරයෙන් විමුක්ත වෙන්න තමයි ඒව තියෙන්නේ. ඒ වගේම මේ විගණ්ණීම් සම්බන්ධව යම්කිසි ගැටලුවක් තියෙනවනම් අපගේ නොමිලේ පවත්වන භාවනා වැඩසටහන් වලට සහභාගී වෙන්න පුළුවන්. ගාලේ වයිඹී යාතනේ පොයි දිනවල හවස එකට, ඒ වගේම පොයි දිනවල උදේ 10ට මාතර වයිඹී යාතනේ, ඒ වගේම ගාලේ සමහරලාට අපිට අතිරේක භාවනා පන්තියක් පටන් ගන්න හැකියාව තියෙනවා. අපි පසුගිය පොයි දිනේ ඒ සම්බන්ධයෙන් පටන් අරගෙන ආකාරයෙන් වැඩ කරා. ඒ නිසා කවුරුත් සූදානම් වෙන්න ඉදිරි වර්ෂවල මාර්ගඵල සංඛ්‍යාත නිවන සම්බන්ධව ඉදිරි රහස් සියල්ලම මම එළිදරව් කරනවා. ඒ රහස් අනුව වැඩ කළා කාටත් මාර්ගඵල සංඛ්‍යාත නිවනට යන කැමැති පින් ඇති කයට ඒ තැන් වලට එන්න පුළුවන්. ඒ නිසා කවුරු සූදානමින් ඉන්න එකින් එක රහස් මම මේවා එළිදරව් කරනවා.